ලෝකේ ජාත්‍යන්තර දින නම් කරනු ලබන්නේ නව ප්‍රවේශයක් සඳහායි. ජාත්‍යන්තර කාන්තා දිනයේ බිහිවන්නට පදනම වැටෙන්නේ 1857 මාර්තු 8 වෙනිදා. ඒ නිව්යෝක් නුවර ඇඟලුම් කම්හලක් මුල් කරගෙනයි. එහි සිටි සේවිකාවන් පුරුෂයන්ට ගෙවන වැටුපෙල්ල උද්ඝෝෂණ ආරම්භ කළා. 1970 ඩෙන්මාර්කයේ කෝපන්හේගන්හිදී මාර්තු 8 ජාත්‍යන්තර කාන්තා දිනය බිහි වුණේ ඒ අනුවයි. අදට ජාත්‍යන්තර කාන්තා දිනය නම් කර අවුරුදු 51ක් වෙනවා. අපේ රටේ පැවති සෑම ආණ්ඩුවක්ම මේ දිනය සමරනවා. එදාට පත්තර පිටු පිරෙන්න සහ ටීවී පුරෝලා කතා බොහොමයි. කාන්තාවන් බාරව ඉන්න මැති ඇමතිලා එදාට කාන්තාවන් සවි බල ගන්වන්න විවිධ දෑ කරනවා. මහාන මැෂින් බෙදනවා, හිරමන බෙදනවා, ගෘහ උපකරණත් බෙදනවා. එකී නොකී බොහෝ දේ අද දවස තුල සිදුවනවා. කාන්තා හිංසනය, ගෘහස්ත ප්‍රචණ්ඩත්වය ආදී සංඛ්‍යාලේඛන එක්කමයි අද දවස ගෙවන්නේ. ලෝකේ වෙනත් රටවල කොහොම වුණත් අපේ රටේ නම් ජාත්‍යන්තර කාන්තා දිනය තමයි වැඩියෙන්ම කටින් බතල කොළ හිටවන්නේ. අදත් අපේ රටේ ඇඟලුම් සේවිකාවන්ගේ ජීවන තත්ත්වය උසස් කරන්න කරපු ඇති දෙයක් නැහැ. එදා වේල හොයා ගන්නත් මේ අමාරු කාලේ ගෙදර මුළුතන්ගේ ඉඳලා පුංචියන්ගේ බටකට පුරවන්න කාන්තාව අද නොවිදින දුකක් නැහැ. අදට එදී තිබෙන ජාත්‍යන්තර කාන්තා දිනය වෙනුවෙන් ජනපති රනිල් වික්‍රමසිංහ සුබ පැතුම් පණිවිඩයක් නිකුත් කර තිබෙනවා. රටේ බිඳ වැටුණු ආර්ථිකයේ යලි ගොඩනැගීමට සහ 2048 දියුණු රටක් නිර්මාණය කිරීමට රජය ගෙන යන නව ප්‍රතිසංස්කරණවාදී වැඩපිළිවෙල සාර්ථක කර ගැනීමට මෙරට සමස්ත කාන්තා පරපුරේ සහයෝගය අපේක්ෂා කරන බවයි ජාත්‍යන්තර කාන්තා දිනය වෙනුවෙන් ජනාධිපතිතුමා නිකුත් කළ සුබ පැතුම් පණිවිඩයේ දැක්වෙන්නේ. මේ අතර විපක්ෂ නායක සජිත් ප්‍රේමදාසද ජාත්‍යන්තර කාන්තා දිනය වෙනුවෙන් සුබ පැතුම් පණිවිඩයක් නිකුත් කර තිබෙනවා. සාක්ෂරතාවෙන් මෙම ආයු අපේක්ෂාවෙන්ද පුරුෂයා ඉක්මවා ඉදිරියට පැමිණ සිටින ලාංකීය කාන්තාව රන්විත ශ්‍රේෂ්ඨයන්හි පෙරට පැමිණ ඇතත් ඇය සිදු කරන මෙහෙවර පිළිබඳව පවතින ඇගයීම ඇත්තේ ඉතාම කණගාටුදායක තැනක බවයි විපක්ෂ නායකවරයා පෙන්වා දෙන්නේ. මේ අතර විධිමත් අයුරින් ක්‍රියාත්මක බැංකු සේවාව සඳහා කාන්තාවන් ආකර්ෂණය කර ගැනීමට නව දිරිගැන්වීම් අවශ්‍ය බව අග්‍රමාත්‍ය දිනේෂ් ගුණවර්ධන අදට නියමිත ජාත්‍යන්තර කාන්තා දින වෙනුවෙන් සුබ පැතුම් පණිවිඩයක් නිකුත් කරමින් නිවේදනය කර තිබෙනවා. සියතා අභිමන්ලියා ශ්‍රී ලංකීය කුඩා පරිමාණ ව්‍යවසායකයන් ජාතික ව්‍යාපාර ශ්‍රේෂ්ඨයට හඳුන්වා දීමේ අරමුණින් සියත අභිමල්ලිය තරඟාවලිය ආරම්භ කළා. ලෝක කාන්තා දිනයට සමගාමීව මෙම තරඟාවලිය සියත මාධ්‍යාලය ආරම්භ කළේ ප්‍රථම වරටයි. අභිමල්ලිය තරඟාවලියට එක් වූ අයදුම් කාරණියන් ඔවුන්ගේ ව්‍යාපාර ඇතුළත් කෙටි වීඩියෝ දර්ශන බොහොමයක් සියත අප වෙත එවා තිබුණා. ඒ අතරින් හොඳම ව්‍යවසායිකාවන් 5 දෙනෙකු තෝරා ගැනීම සිදු කළා. ජාත්‍යන්තර කාන්තා දිනය අදට යෙදී තිබෙනවා. ඒ අනුව අද දින මෙලෙස තෝරාගත් ව්‍යවසායික කවන්ට සහතික පත්‍ර පිළිගැන්වීම සිදු කළා. ඒ සියත මාධ්‍යාලයේ ජ්‍යෙෂ්ඨ උපදේශක ප්‍රවීණ රංගන ශිල්පිනි සංගීතා වීරරත්න, ජ්‍යෙෂ්ඨ උපදේශක ප්‍රියන්ත කාර්යපරුම, විදායක අධ්‍යක්ෂ අනුර ශ්‍රීවර්ධන යන අයගේ ප්‍රධානත්වයෙන් රටේ ලෝකෙ සිදුවන උණුසුම් පුව දැනගන්න සියත නිවුස් YouTube channel එක අදම subscribe කරන්න.